Hi, welcome back Royal Academy FF YouTube channel and TikTok channel. මේ වීඩියෝ එක මං channel දෙකේම දානවා, TikTok එකේ YouTube එකේ දෙකේම කට්ටිය හොඳ දවසින් හම්බෙන්නේ. දැන් නම් අපි සුපිරි වෙනසක් කරන්න යන්නේ. මම මේ මගේ ඒ කියන්නේ මගේ පරණ වීඩියෝස් ඉඳන් බලන කට්ටිය දන්නා මේ නම හුරු ඇති. ඉස්සෙල්ලාම XMR Royal YT කියලා හිටියේ. TR leader කියලා හිටියා. ඒ වගේම නම් පොඩ්ඩක් වෙනස් කර කර හිටියා කට්ටිය. අපි එහෙනම් ඉස්සරහට කතා කරන්න කලින් අපි ඉස්සෙල්ලාම ඉන්ට්‍රෝ එකට පොඩ්ඩක් ගිහිල්ලා ඊට පස්සේ අපි ආයෙ එමු වීඩියෝ එකට. හරි ගයිස්, ඔයගොල්ලෝ ආයෙ සෙට් වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක මම ටක් ටක් ගාලා කරන් කියන් යන්නම්. මොකද මේ TikTok එකෙත් මේ යන නිසා එතකොට අපිට ෆුල් වීඩියෝ ලොකුට ටික් කරන්න බැහැ. ගයිස්, මේ මම ද රීපර්ස් ගිල්ඩ් එක සෙල් කරා. දැන් මම නෙමෙයි ඒ ගිල්ඩ් එකේ ලීඩර්. ඒ ගිල්ඩ් එකේ ලීඩර් දිනුවා කියලා එක්කෙනෙක්. මම මේ ගිල්ඩ් එක සෙල් කරා. මොකද මට ආයෙ අලුතෙන්ම පටන් ගන්න ඕන වෙච්ච නිසා මං අවුරුදු 5ක් ඒ ගිල්ඩ් එක කරා. මම ඊට පස්සේ ඒ ගිල්ඩ් එක සෙල් කරලා දැම්මා. මගේ යාළුවෙක්ට. මං හිතන් හිටියේ ගේම් එක නවත්තන්න. ඊට පස්සේ තමයි මං ආයෙ පොඩ්ඩක් බහින්න කියලා හිතුවේ මේකට. මගේ චැනල් දෙකම තියෙන නිසා TikTok එක සුපිරියට හැදන් ආවා. මාසයක් ඇතුළත ෆලෝවර්ස්ලා 1000ක් ගැහුවා මං ඉක්මනට. YouTube එකේ ෆලෝ මේ සබ්ස්ක්‍රයිබ්ලා 500 ගහනවා දැන්. ගහලා ඇති දැන් මේ වීඩියෝ දාද්දිත්. ඒ නිසා මේ තියෙන මගේ අලුත් නේම් එක, මේ නමින් තමයි දැන් මං ඉන්නේ. ඊට පස්සේ මේ තියෙන මගේ ගිල්ඩ් එක. මේක තමයි New Blast. The New Blast guild එක. මේක මං අද හැදුවේ. දැන් තමයි ක්‍රියේට් කරේ. මගේ පරණ යාළුවෝ සෙට් එක ඉන්නවා. තව එන්න ඉන්නවා ගොඩක් කට්ටිය එනවා කියලා කිව්වා. ඒතකොට තව පස්සේ මේ ගිල්ඩ් එක ආයේ සුපිරියටම උඩට ගන්නවා. The New Blast එතකොට TNB කියලා තමයි නම හැදෙන්නේ. ඔහොම තමයි මේ ගිල්ඩ් එකේ විස්තරේ. ඊට පස්සේ guys මම TikTok name ඉස්සර TikTok name එක තිබ්බේ මිස්ටර් ලීඩර් කියලා. ඔයගොල්ලන්ට මේ මෙතනින් ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේ උඩින් මං දාන්නම් ඒ ප්‍රොෆයිල් එක. එතකොට දැන් තියෙන්නේ ඒකේ නම අලුත් නම තමයි මිස්ටර් රොයල්. ඒකේ නම මාරු කරා මම. YouTube channel එකේ නමටම හැදුවා. TikTok එකත්. එතකොට කට්ටිය මිස්ටර් ලීඩර් කියලා දැන් හෙව්වට මිස්ටර් ලීඩර් කෙනෙක් නෑ. දැන් ඉන්නේ මිස්ටර් රොයල්. මම ඒකේ නේම් චේන්ජ් කරා TikTok එකේ. එතකොට අනිත් පැත්තෙන් ඔයගොල්ලෝ පේන්නේ මගේ YouTube channel එක. ඒකේ සබ්ලා වීඩියෝ එක කරද්දි නම් 490 ගානයි. දැන් වීඩියෝ දාද්දි මං හිතනවා 500 වැදලා තියෙයි කියලා. කට්ටිය මම ලයිව් වෙනවා අනිවාර්යෙන්. මම දැන් දිගටම ලයිව් වෙන්න මං පොඩ පොඩ දැන් බඩු ඒ කියන්නේ ඕන කරන දේවල් ලෑස්ති කරන ගමන් ඉන්නේ. මං ඒක ඉස්සෙල්ලාම මගේ නම ලස්සනට හදාගෙන අලුත්ම ගිල්ඩ් එකක් හදාගෙන අලුතෙන්ම කොල්ලෝ ටිකක් අරගෙන හදන්න යන්නේ. කට්ටිය පුළුවන් නම් මට සපෝට් එකක් දෙන්න. ඊට පස්සේ TikTok එකේ කට්ටිය TikTok profile එකේ බයෝ එකේ ඇති YouTube link එක. ඊට පස්සේ YouTube එකෙන් මේ වීඩියෝ බලන කට්ටියට YouTube එකේ ප්‍රොෆයිල් එකේ ඇති TikTok link එක කට්ටියම එකෙන් ගිහිල්ලා subscribe කරන එකට subscribe කරලා follow කරලා තියාගන්න. ආයේ channel එක මට හදන් යන්න. මේ වීඩියෝ පුළුවන් තරම් share කරන්න. ඔයගොල්ලන්ට සුපිරි දේවල් ටිකක් ඉස්සරහට මං දෙන්නම්, gift ඔක්කොම මං ඔයගොල්ලන්ට දෙන්නම්. ඔයගොල්ලෝ පුළුවන් තරම් මට support එකක් දෙන්න. මාත් ඉදි කියලා හිතනවා. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් ඕල් කරලා තියාගන්න. එහෙනම් ඒ වගේ තමයි TikTok එකේ මේ වීඩියෝ බලන කට්ටියත් අපි ඔය දැන්ම follow කරලා තියාගන්න. මේ වීඩියෝ පුළුවන් තරම් share කරලා මට support එකක් දෙන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි ආයේ මේ වගේ සුපිරි වීඩියෝ එකකින් ආයේ සෙට් වෙමු. එතකන් පරිස්සම් වෙන්න. Bye, see you later guys. Bye.